Hi guys, ඔයාලට කොහොමද? සුබ අලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් අවුරුද්දෙන් පස්සේ දාන පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් මම නවීන් දෙන්නේ Secret IQ YouTube channel එකෙන්. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්නේ ඔයාලගේ ෆෝන් එකේ touch response එක වගේම ඔයාලගේ ෆෝන් එකේ refresh rate එක කොහොමද stable විදියට තියාගන්නේ කියලා. ඉතින් මේකට අපි use කරනවා Termux application එක. ඒ වගේම script එකක් use කරනවා. ඉතින් අපි බලමු කොහොමද මේකෙන් install කරගන්නේ Termux application එක වගේම කොහොමද script එක වගේ ෆෝන් එකට apply කරගන්නේ වගේම requirements කොහොමද install කරගන්නේ කියලා. ඉතින් ඊට කලින් මතක් කරන්න ඕන YouTube channel එකක් කරන කෙනෙක්ට YouTube channel එකක් කරන්න හිතන් ඉන්න කෙනෙක්ට movie reviews කරන්න හිතන් ඉන්න කෙනෙක්ට මෙන්න මේ tool එක use කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ YouTube videos re-upload කරන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේ tool එක ඔයාලට buy කරන්න පුළුවන් මෙන්න මේ number එකට WhatsApp message එකක් දැම්මට පස්සේ. ඉතින් ඔයා අනිවාර්යෙන් මේක බලන්න. මේක අනිවාර්යෙන් 100%ක් වැඩ කරන tool එකක්. buy කරපු කට්ටියත් අනිවාර්යෙන් comment එකක් දාගෙන යන්න. right මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ videos වගේම ඔයාලට ගොඩක් වැදගත් අලුත් දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඉතින් අපි යමු අද video එකට වෙටි කතා කරන්න නැතුව. ඉතින් ඔයාලට මුලින්ම මතක් කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ කිසිම routine එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට කරන්න තියෙන සරලවම මම පල්ලෙහා description එකේ හරි pin comment එකේ හරි දාලා තියෙන මෙන්න මේ file එක ඔයාලට පුළුවන් මේ file එක download කරගන්න. ඉතින් මේ file එක download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට extract කරගන්න. extract කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ආයෙත් extract file එක බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඒකත් extract කරගන්න. right ඉතින් මේ විදිහට extract කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ Termux application එක වගේම මෙන්න මේ script file එක. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මෙන්න මේ script file එක touch කරගෙන ඉඳලා ඔයාගේ internal storage එකට මෙන්න මේ විදිහට move කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් කට් කරලා paste කරගන්න. එහෙම නැත්නම් copy කරලා paste කරගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඔයා මතක තියාගන්න ඔයාගේ script file එක අනිවාර්යෙන්ම copy කරන්න ඕන මෙන්න මේ internal storage කියන part එකට. ඉතින් කිසිම folder එකක් හදලවත් නෙවෙයි. ඔයා මේ script file එක paste කරගන්න ඕන මෙන්න මේ විදිහට ඔයාගේ internal storage එකටමයි. right ඉතින් මේ විදිහට paste කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ මෙන්න මේ file එකට යන්න ආයෙත්. ඊට පස්සේ ඔයාට මෙන්න මේ Termux application එක install කරගන්න පුළුවන්. right මම මෙන්න මේ විදිහට සරලව install කරගන්න තියෙන්නේ. touch කරලා ඔයාට පුළුවන් install කරගන්න. ඉතින් මේක harmful කියලා එවි. එහෙම නැත්නම් ඔයාට install කරන්න දෙයක් නැහැ. එහෙම වුණොත් ඔයාට පුළුවන් application එක Play Store එක through install කරගන්න. right මම මෙන්න මේ විදිහට application එක install කරගන්නවා. install කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ allow කරන්න එකක් එවි. ඔයාට පුළුවන් මේක allow කරගන්න. දැන් ඔයාට පුළුවන් මගේ steps ටික follow කරන්න. right ඔයාට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඔයාගේ මෙන්න මේ Termux application එකේ මෙන්න මේ code එක dial කරගන්න ඕන. ඔයාට පුළුවන් type කරගන්න මෙන්න මේ විදිහට Termux setup storage කියලා. ඉතින් ඔයාට පුළුවන් මේ තියෙන විදිහටම හරියටම hyphen එකම ඔයාට code එක type කරගන්න පුළුවන්. right මේ විදිහට type කරගත්තට පස්සේ ඔයාගෙත් මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම code එක පෙන්වන්න ගන්න නැහැ. space තියුවට පස්සේ තමයි code එක පෙන්වන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට සම්පූර්ණයෙන්ම code එක enter කරගෙන මෙන්න මේ විදිහට enter type කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට allow කරන්න එනවා. allow කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඔයාට බලා ගන්න පුළුවන් code එක run වෙලා ඉවර වෙනවා. ඊළඟට ඔයා code එක type කරගන්න ඕන මෙන්න මේ විදිහට. ඔයා type කරගන්න ඕන apt update කියලා. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් type කරගන්න apt update කියලා. මේක type කරගත්තට පස්සේ ඔයාට පුළුවන් සම්පූර්ණයෙන්ම enter කරගන්න. ඉතින් enter කරාට පස්සේ අනිවාර්යෙන් මතක තියාගන්න ඔයාගේ internet connection එකක් අනිවාර්යෙන් මේකට connect වෙලා තියෙන්න ඕන. අනිවාර්යෙන් Termux application එකේ මුලින්දම codes run වෙන්න කලින් ඔයාගේ phone එකේ internet connection එක අනිවාර්යෙන්ම connect වෙලා තියෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට apt update එක ටික වෙලාවක් යාවි ඔයාට. ඉතින් මේ Termux එකට අවශ්‍ය files ටිකක් මේකෙන් download වෙනවා, update වෙනවා. ඒ වගේ දේවල් වලට ඔයාට අනිවාර්යෙන් MB 100 200 වගේ MB ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න ඔයාගේ internet connection එක stable වගේම අවශ්‍ය ප්‍රමාණයට data තියෙන්න ඕනේ. ඉතින් ඊළඟට ඔයාට පුළුවන් මේ code එක සම්පූර්ණයෙන්ම run වුණාට පස්සේ මෙන්න මේ විදිහට apt upgrade කියලා type කරගන්න. apt upgrade කියලා type කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ code එක enter කරගන්න පුළුවන්. code එක enter කරගෙන run වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ yes no කියලා answer එකක් දෙන්නේ වෙවි. ඔයාට පුළුවන් මෙතන y කියලා type කරගන්න මෙන්න මේ විදිහට. y කියලා type කරගෙන ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට enter button එක type කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ apt upgrade එක යනවා. ඉතින් මේ apt upgrade එකට ටික වෙලාවක් යනවා. ඉතින් ඒක නිසා මම මේ වීඩියෝ එක fast forward කරනවා. අනිවාර්යෙන් බලන්න මගේ phone එකේ upgrade වෙන parts ඔයාගේ phone එකෙත් එකින් එකට upgrade වෙනවද කියලා. ඉතින් ඔයාට බලා ගන්න නැහැ speed එකට මම මේක fast forward කරන්නම්. right ඉතින් මේ විදිහට apt upgrade එක වෙන අතරතුරේදී ඔයාලට මෙන්න මේ වගේ yes no කියලා answers දෙන ප්‍රශ්න ටිකක් එවි. ඔයාලට පුළුවන් ඒකට y අකුර type කරලා enter කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මම කරන විදිහට y අකුර type කරගන්න. y අකුර type කරගෙන ඔයාලට පුළුවන් enter කරගන්න. enter කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ apt upgrade එක continue කරගන්න. ඒ අතර මග තියෙන හැම ප්‍රශ්නයකටම ඔයාලට පුළුවන් y අකුර type කරලා මෙන්න මේ විදිහටම enter කරගන්න. right ඉතින් මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම ඔයාගේ phone එකේ apt upgrade එක සිද්ධ වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඊළඟ code එකට යන්න. right ඉතින් ඊළඟට මම type කරගන්න code එක තමයි apt install git කියලා. git කියන්නේ git කියලා type කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට මම මේ code එක type කරගෙන enter කරගන්නවා.
එන්ටර් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ Termux එකට මෙන්න මේ ෆයිල්ස් ටික ඩවුන්ලෝඩ් වෙලා අවශ්‍ය requirements ටික මෙන්න මේ විදිහට install වෙනවා. right ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ Git එක සම්පූර්ණයෙන්ම install වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඊළඟ step එකට යන්න. ඒ කියන්නේ ඊළඟ code එකට යන්න පුළුවන්. right ඉතින් මම ඊළඟ code එක විදිහට type කරගන්නේ මෙන්න මේ විදිහට apt install python කියන code එක. ඉතින් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න හරියටම spellings type කරගන්න ඕනේ. එහෙම type කරගත්තොත් තමයි ඔයාගේ codes ටික successfully run වෙන්නේ. right මෙන්න මේ විදිහට මම apt කියලා type කරගන්නවා. space එක තියලා install කියලා type කරගන්නවා. ආයෙත් space එක තියලා මම type කරගන්නවා python කියලා. python කියන්නේ python කියලා type කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක enter කරගන්න. ඊට පස්සේ enter කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට yes no කියලා දෙන්න එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන y කියලා type කරලා enter කරගන්න. ඉතින් මේක enter කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ code එක සම්පූර්ණයෙන්ම continue වෙනවා. ඉතින් මේ විදිහට continue කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට files වගේ download වෙනවා Termux එකට අවශ්‍ය. ඒ වගේම ඔයාගේ Termux එකට python install වෙනවත් බලා ගන්න පුළුවන්. right ඉතින් මේ විදිහට සම්පූර්ණයෙන්ම python install වෙලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ script file එක මේකට open කරගන්න. ඉතින් ඊට කලින් අපි බලමු කොහොමද python install වෙන්නේ. අනිවාර්යෙන් ඔයා බලන්න ඔයාගේ phone එකෙත් මෙන්න මේ files ටික download වෙනවද කියලා හරියටම වීඩියෝ එක skip කරන්න එපා. codes miss වෙන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න මේ install කරන python ඒ වගේම apt upgrades ඒ වගේම ගොඩක් දේවල් ඔයා අනිවාර්යයෙන්ම හරියටම කරගන්න ඕන. හරියටම වෙනවද කියලා ඔයාගේ phone එකෙත් හරියටම බලන්න ඕන. right ඉතින් මේ විදිහට සම්පූර්ණයෙන්ම python install වෙලා ඉවරනට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට pwd කියලා type කරගන්න. pwd කියලා type කරගෙන ඔයාට පුළුවන් මෙතන enter කරගන්න. ඉතින් මේ විදිහට enter කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාට වෙනම directory එකකට යනවා. ඉතින් ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක change වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් ඊළඟ code එක type කරගන්න. ඉතින් ඊළඟ code එක තමයි screen එකේ මේ විදිහට ඔයාට පේන්නේ. ඉතින් මේ code එක අනිවාර්යෙන් space තියලා හරියටම enter කරගන්න ඕන. ඔයාට පුළුවන් cd space තියලා මෙන්න මේ විදිහට storage ඒ වගේම emulator 0 කියලා type කරගන්න. හරියටම මේක type කරගන්න. මේ code එක තියෙන විදිහටම screen එකේ වැරදුනොත් ඔයාගේ code එකේ directory එක වෙනස් වෙන්න පුළුවන්. right ඉතින් මේ විදිහට සම්පූර්ණයෙන්ම code එක enter කරගත්තට පස්සේ ඔයාට පුළුවන් enter button එක touch කරගන්න. enter button එක touch කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ code එක run වෙනවා. run වුණාට පස්සේ ඔයාගේ phone එකට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා කලින් install කරපු requirements ඔක්කොම හරියටම install වුණා නම් ඔයාට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. right ඉතින් ඔයාට පුළුවන් මෙතෙන්ට enter කරගන්න. අපි අර කලින් කිව්වා python script file එක. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් python කියලා මෙතන type කරගන්න. python කියලා type කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ file එකේ නම මෙතෙන්ට copy කරලා paste කරගන්න. right මම ඉස්සෙල්ලාම මෙතන python කියලා type කරගන්නවා. type කරගෙන මම යනවා script file එකේ නම copy කරගන්න. ඉතින් මේ විදිහට python කියලා type කරගන්නවා මම. දැන් recent වලට ගිහිල්ලා ඔයාට බලා ගන්න පුළුවන් මගේ files වල අපි අර script file එක paste කරගත්තා internal storage එකට. ඉතින් internal storage එකට ගිහිල්ලා අපි හොයාගන්නවා අර script file එක. හොයාගෙන ඔයාට පුළුවන් script file එක touch කරගෙන ඉන්න. touch කරගෙන ඉඳලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට rename කියන එක touch කරගන්න. ඉතින් rename කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ script file එකේ සම්පූර්ණ නම ඒ කියන්නේ .py කියන එකත් එක්කම සම්පූර්ණ නම copy කරගන්න ඕන. copy කරගෙන ගිහින් Termux එකේ අර paste කරන්න ඕන තැනට python space මෙන්න මේ script file එකේ නම මේ විදිහට paste කරගන්න ඕන. right ඉතින් මේ විදිහට paste කරගෙන ඔයාලට පුළුවන් මේ script file එක run කරගන්න. ඊට කලින් ඔයා double check කරගන්න හරියටම ඔයාගේ script file එකේ නම හරියටම copy වෙලාද python කියන එකේ අකුරු හරියද කියලා. right ඉතින් double check කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක enter කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේක enter කරගන්නවා. enter කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකකට තමයි ඔයාගේ Termux application එක ඔයාව අරගෙන යන්නේ. right දැන් ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ RAM capacity එක මෙතෙන්ට enter කරගන්න. මම මෙන්න මේ විදිහට 8 කියලා enter කරගන්නවා. enter කරාට පස්සේ ඔයාගේ phone එකේ RAM capacity එකට ගැලපෙන විදිහට මෙන්න මේ විදිහට code එක run වෙලා ඔයාගේ script file එක optimize කරනවා ඔයාගේ phone එකට ගැලපෙන්න. ඒකට තප්පර කීපයක් ඔයාට ගත වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක run වෙන්නේ කියලා. right ඉතින් ඔයාගේ phone එකේ RAM capacity එකට ගැලපෙන විදිහට මේ code එක run වුණාට පස්සේ ඔයාට එනවා refresh rate එක select කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මේකේ maximum refresh rate එක මේ විදිහට type කරගන්න. මම මෙතන 120 Hz කියලා select කරගන්නවා. ඒ කියන්නේ ඔයාට පුළුවන් type කරගන්න 120 Hz කියලා. ඉතින් මේ විදිහට type කරගෙන ඔයාට පුළුවන් මේක enter කරගන්න. enter කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ script එකෙන් මෙන්න මේ phone එකට force කරනවා 120 Hz වලට. ඉතින් 120 Hz වලට එන්නේ නැහැ. ඔයාගේ screen resolution එකේ තියෙන උපරිම ප්‍රමාණයට මේක එනවා. ඒක නිසා drop වෙන්නේ නැතුව stable FPS එකක් තියාගන්න ඔයාට මෙන්න මේ script
එක යූස් කරලා පුළුවන්. රයිට් ඉතින් මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම ස්ක්‍රිප්ට් එක රන් කරගෙන ඉන්නාට පස්සේ හරියටම කලින් APT අප්ග්‍රේඩර්ස් ඒ වගේම Python හරියටම ඉන්ස්ටෝල් කරලා ස්ක්‍රිප්ට් එක හරියටම ඇප්ලයි කරාට පස්සේ මෙන්න මේ විදිහට කම්ප්ලීට්ලි ඔයගේ ස්ක්‍රිප්ට් එක රන් වෙලා ඉවරයි. ඔයාලට පුළුවන් මෙන්න මෙතන සරලවම exit කියලා ටයිප් කරගන්න. exit කියලා ටයිප් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Termux application එක එහෙමම close වෙලා යනවා. රයිට් ඉතින් ඔයාලට කරන්න තියෙන දැන් ඔයාගේ ෆෝන් එක රීස්ටාර්ට් කරන්න ඕන අනිවාර්යයෙන්ම රීස්ටාර්ට් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ගේම් එක ප්ලේ කරගන්න. රයිට් අනිවාර්යයෙන් මතක තියාගන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ඔයාගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ lag වෙච්ච ෆෝන් එක ස්පීඩ් අප් කරගන්න අවශ්‍ය නම් මගේ YouTube channel එක subscribe කරලා like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම try කරන්න අනිවාර්යෙන් comment එකක් දාගෙන යන්න වැඩ කරාද නැද්ද කියලා. ඉතින් මම අතට ගිහින් එන්නම් මේ වගේ තවත් වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු.